අපි දන්නවා මේනකොට Microsoft සමාගමේ Visual Studio 2022 කියන software එක release වෙලා තිනවා. ඒකේ community edition එක අපිට පාවිච්චි කරන්න පුළුවන් ඇත්තටම. ඉතින් community edition එක install කරගෙන පාවිච්චි කළත් සමහරවිට මේ screen එකේ තියෙන විදිහේ message එකක් එනවා Visual Studio open කරනකොට. බොහෝ දෙනෙකුට මේ ප්‍රශ්නේ තියෙනවා. ඉතින් අපි අද බලමු කොහොමද මෙහෙම වගේ message එකක් આવුත් අපි ඒක විසඳගන්න කියන්නේ. අපි මුලින්ම Google එකට ගිහිල්ලා මේ වගේ Google වල මෙහෙම search කරමු Visual Studio 22 කියලා මේ වගේ search කළාම මේ මුලින්ම official website එක එනවා. අපි click කරමු. එතකොට download Visual Studio එනවා. අපි මෙතනින් අපේ install කරලා තියෙන community edition 22 නම් අපි ඒක click කරනවා මේ වගේ. අපිට පේනවා මෙතන එක download වෙනවා මේ විදිහට. එක කොට ෆයිල් එකක් download ලා ඉවරයි. අපිට ඕන නම් මේක අපි කලින් install කරලා ගත්ත එක අපි ළඟ තියෙනවා නම් අපිට ඒක භාවිත කරන්නත් පුළුවන්. මම දැන් මේක download කළා මේ වගේ download වල මේක වගේ තියෙනවා. ඒක double click කළාම අපිට කරනවා. ඉතින් අපිට මේ වගේ continue button එකක් වෙනවා. අපි continue කරලා ඉස්සරහට යනවා. කොට download එක මේ වගේ ඉතා කුඩා download එකක් තියෙන්නේ. ඒක installation එකත් ඉතා ඉක්මනින්ම අවසන් වෙනවා. අපිට මෙතන අහනවා මේකේ Visual Studio වල අප්ඩේට් එකක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එක සමහර විට එන්නත් පුළුවන් නොඑන්නත් පුළුවන්. අපිට අප්ඩේට් කරන්නද කියලා අපි මේක අප්ඩේට් කරන්න අපි මේක ක්ලෝස් කරනවා. අපිට අවශ්‍ය අප්ඩේට් කිරීමක් නෙමෙයි අපිට ඕපන් නොවෙන වැරද්ද හදාගන්න. එහෙම වුණාම අපිට මෙතන මෙන්න මේ more කියන බටන් එකට ගියාම මෙතන repair කියලා එකක් තියෙනවා. අනේ repair කියන එක තමයි අපි click කරන්න ඕනේ. ඒතකොට repair Visual Studio කියලා පෙන්නනවා. අපි ඒක okay කරනවා කියන්නේ. ඒතකොට ඇත්තටම මෙන්න වගේ පොඩි repairing process එකක් මේ Visual Studio වල සිදු වෙනවා. මේකට කිසියම් වෙලාවක් ගන්නවා. ඉතින් අපිට පොඩ්ඩක් ඒක සිද්ධ වෙනකම් බලාගෙන ඉන්නවා. download එක ඉක්මනට වුණාට මේක installation එකට යම් කිසි කාලයක් ගන්නවා ඇත්තට. මේක installation එක මේනකොට අවසන් වෙගෙන යනවා. ඇත්තටම දැන් අවසන්ලා තිනවා. අපි බලමු මොකද ඊළඟට වෙන්නේ කියලා. ඇත්තට මේක restart එකක් කරන්න කියලා තමයි කියන්නේ. අපි මේක restart නොකර අපි බලමු Visual Studio open කරගන්න පුළුවන්ද කියලා. ඇත්තටම අපිට පේනවා එතනත් කියනවා restart එකක් අවශ්‍යයි කියලා. හොඳයි දැන් අපි කම්පියුටර් එක restart එකක් කළා. අපි දැන් බලමු Visual Studios වලට මොකද වෙන්නේ open වෙනවද කියන එක. ඔව් ඇත්තටම දැන් නම් ගැටලුවක් නැතුව open වෙනවා වගේ අපි බලමු. ඔව් ඇත්තටම අපි අලුත් ස්ක්‍රීන් එකක් එක්කම ඒක රිපෙයාර් වෙලා තිනවා. අපි මෙතන ස්කිප් කරලා අපිට ගිය හැකි. මෙතන start Visual Studio ගියාම මේ වගේ Visual Studios ගැටලුවක් නැතුව open වෙමින් තියෙනවා. අපි බලමු අවසානයේදී මොකද වෙන්නේ කියලා. නැවත එකක් එයිද කියන එක. නැත්නම් ගැටලුවක් නැහැ. සාමාන්‍ය විදිහට create new projects මේ වගේ Visual Studios open කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට කිසියම් ගැටලුවක් විසඳගන්න පුළුවන් වුණා කියලා. ඉතින් එහෙමනම් channel එක subscribe කරන්න. අපි ඉදිරියේදීත් වටිනා වීඩියෝ ඔයගලන්ට දාන්න. බොහොම ස්තුතියි.